පඩි පෙළ බහිනවා දැකලා ඇති. එහෙත් මෙහෙම පඩි පෙළ බහිනවා දැකලා තියෙද බලන්නකෝ. බලන්ට රූට ගෙන එන අපූරුව. රූට ගෙන ඉස්පිරිතාලයට ආපු බහු ඇඳේ තුරූටන්ට යනවා නේද? කාරි නෑ කාරි නෑ රූටන්ටකෝ. කරණම් ගහනවා දැකලා ඇති. ඒත් මෙහෙම කරණම් ගහනවා දැකලා තියෙද බලන්නකෝ. බලන්ට නිවැරදි එළුවටම ඔළුව වද්දගත්තා නේද? දැන් ඉතින් කියයි ඒ මොනවද කරණම් මේවනේ කරණම් කියලා. හාපොයි වෙච්චි දෙයක්. බලන්ට රියදුරුගේ දක්ෂතාවය. දක්ෂතාවය කොපමණද කියනවා නම් තව පොඩ්ඩෙන් ඔහුගේ ජනපද බෝල දෙකත් නැති වෙනවා. කාරි නෑ කාරි නෑ දක්ෂතාවය දක්ෂතාවයමයි. කවුද හැබෑට මේ බයිසිකලේ පදින්නේ? පාතාලේ ඇලාවද්ද? හාපොයි වෙච්චි දෙයක්. කවුද බොලේ ඇලිස් කිව්වට මේ ඇලිස් නෙවෙයි මේ කුකුලෙක්. කෝට්ටක් කරයි යන්නේ අර බලු තඩියට ගාන්ටවත්ද? මේ අපූර්ව කුකුළ අපට හම්බුනේ අනුරාධපුර ඔකපතන විද්‍යාලයේ සිසුවෙක් නිවසින්නේ. මඩේ එරිලා ඉන්න අහිංසක සතෙකු ගොඩ ගන්න දරන වෑයම බලන්ට. හපොයි කාරි නෑ කාරි නෑ උත්සාහය අපි අගයන්ට ඕනෑ. මේ වගේ අරුම පුදුම විස්මිත බොහෝ දේ සමගින් ලබන සතියේ තුට්ටපට්ටමෙන් මුණ ගැසෙමු. එතකන් ඉන්නකෝ..